සාන්ත කුරුස ඩයාල මෙන් අපේ සිතුරන් ගෙන අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී පිතාගේත් පුත්‍රයාගේත් ස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන් ජේසු. ආදර ශුද්ධාත්මයාණනි, ඔබ වහන්සේ ඉදිරියේ අසරණව ජේසුට යාඥා කරන්න සැරසිලා ඉන්න මාව ඔබ ස්පර්ශ කරන්න ශුද්ධාත්මයාණනි, විශේෂාකාරයෙන් ඔබ ස්පර්ශ කරන්න, ඔබගේ ප්‍රේමයේ ගින්නෙන් මා දවාලන්න. ශුද්ධාත්මයාණනි, 15 දින ධ්‍යානයක අද අටවන දිනයයි. ඉතින් ශුද්ධාත්මයාණනි, මගේ මේ වේදනාත්මක ඉල්ලීම් තුන ජේසු වෙතට ඔසවන්න ශුද්ධාත්මයාණනි. ජේසුතුමන්ගේ සර්ව බලධාරී වූ ශ්‍රී හස්තයෙනි, හෘදයාංගම විශ්වාසයෙන් යුක්තව මේ මොහොතේ ඔබ වහන්සේලාගේ පාමුල සිටින්නා වූ මම ඔබගේ පිහිට අයැද සිටිමි. සර්ව යහපත්කමේ උල්පත වූ ත්‍රිත්වයෙනි, මා අත් නොහරිනු මැනව. මේ මොහොතේදී මා සිතට බෙහෙවින් අවශ්‍ය වී ඇති සැනසීම දානය කිරීමට සර්ව බලධාරී වූ ඔබ වහන්සේගේ ශ්‍රී දෑත් ඔබ වහන්සේගේ කැමැත්ත පරිදි විවෘත කරනු මැනව. මාගේ දෙවියනි, ඔබ වහන්සේගේ දොරටුව මා වෙනුවෙන් අරිනු මැනව. දැන් ඔබගේ ඉල්ලීම් තුන ජේසුට ඉදිරිපත් කරන්න. මාගේ දෙවියනි, මා වෙනුවෙන් නිරන්තරයෙන්ම පීඩා විඳින ඔබ වහන්සේගේ තුවාල වුණු සිදුරු වුණු හෘදයෙන් මාගේ මේ හෘදයාංගම යැදුම පිළිගත මැනව. ඔබ වහන්සේගේ දිව්‍ය ශක්තිය ඇතිව මා හට කෙදිනකවත් මේ ජීවන ගමනේ ඇද වැටීමට ඉඩ නොතබනු මැනව. සර්ව බලධාරී වූ ජේසුනේ, මෝක්ෂ රාජධානිය සෙවණ සොයන මට සැමදා පිහිටුව මැනව. මාගේ ඉල්ලීම් ඉටු කර දුන් ඔබ වහන්සේගේ ශ්‍රී හෘදයට සදා මහිමයත් ප්‍රශංසාවත් ගෞරවයත් සදාටම අත් වේවා. ආමෙන්. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණෙනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙහි මෙන් මෙලොවෙහි ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවලට අසු වීමට අපට ඉඩ නොදී අයහපතෙන් අප මුදාගත මැනව. ආමෙන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තයනි, ස්වාමින් වහන්සේ නුඹ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලදී නුඹ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍රයා ස්පිරිතු සාන්තු නම් ත්‍රිත්වේක දේවෝත්තමයාණන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි වූවාක් මෙන් දැනුත් නිතිපතත් අනන්ත කාලයක් වේවා. ආමෙන්. ජේසු. ලෝකය මවා පරිපාලනය කරන්නා වූ දෙවි පියාණනි, ඔබට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. අපට අසීමිතව ආදරය කරන ජේසුනි, ඔබට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. අප වෙනුවෙන් නිතරම වෙහෙස වෙන ශුද්ධාත්මයාණනි, ඔබට ස්තුති වේවා, ප්‍රශංසා වේවා. අප වෙනුවෙන් ජේසු ඉදිරියේ නිරන්තරයෙන් යාඥා කරන දේව මෑණියනි, ඔබට ස්තුති වේවා. මෑණියනි, ඔබට ස්තුති වේවා. සාන්ත කුරුසයට යාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී පිතාගේත් පුත්‍රයාගේත් ස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන් ජේසු. නවවන යාඥාව සහිත වීඩියෝ එක බලාපොරොත්තු වන්න..